Así que trépate, actívate, así cálate, que te quiero ver, te paso a recoger, está con mi mujer, está con mi mujer. ජෝසියාව දැක්කද? අන්න උඹ කන්න ආසයි කියලා පැස්ටා එකකුත් හදලා මෙන්න මේ තේ එක මට හදන්න එපා කියලා ඌම හදලා දැන් අන්න උඹේ රෙදි ටිකක් හෝදනවා. මේ කෙල්ලේ උඹ ප්‍රෙග්නන්ට්ද? පිස්සු දම්මේ ළමයි හුලඟින් බෝ වෙනවා කියලා හිතුවද? ඇත්තටම මේ මිනිහට මොකද මේ වෙලා තියෙන්නේ? හොඳ මිනිහෙක්වත් වෙලා දම්මේ. කිසිම හස්බන්ඩ් කෙනෙක්ට එහෙම එකපාර හොඳ වෙන්න බෑ. හැබැයි එහෙම එකපාර හොඳ වෙනවා කියන්නේ ඒතර මොකක් හරි හොයක් තියෙනවා. හොඳේ? ඒක හොඳට මතක තියාගන්න. බබා මං බල්ලව නාවන්න. ඔයා අර අද හවසට ෆිල්ම් එකක් බලන්න හිටියා නේද? ඒක දැන් බලන්න. මේ මං ඔයාට කන්න චිප්ස් වගේකුත් ගෙනාවා. ජොසියා බොරුවට වටේ යන්නේ නැතුව කෙලින්ම කියන්නකෝ. ඔයා මට මේ මෙච්චර හොඳට සලකන්නේ අද හවසට බොන්න යන්න නේද? ඔව්. නෑ නෑ නෑ. අනේ මේ ජොසියා බොරු කියන්න එපා හොඳේ. මං ඔයාගේ ෆෝන් එක චෙක් කළා. අර ඉත්තෑව ගෲප් එකේ අද හවසට මැච් එක බලමුයි කියන චැට් එක මම දැක්කා. ඉත්තෑව ඔක්කොටම අද මෙහෙ ඉන්න කියලා. අපි මෙහෙ මැච් එක බලමු කියලා. ලෝචි මේ ඔයාමද? කෙල්ල වුණාට අපිත් ගැම්මට ක්‍රිකට් බලනවා. හැබැයි මෙහෙමයි ගැම්මට බොන්නත් ඕනේ. Thank you බබා. කොහෙද යන්නේ? එන්නකෝ බබා. දැන් ඔයා බල්ලා නාවන්නකෝ. මට දැන් චිප්ස් කකා ෆිල්ම් එක බලන්න තියෙනවා. බල්ලා. අයියෝ මොකද්ද අනේ ඉත්තෑ වුණාට කිසි ගැම්මක් නැහැ. ගැම්ම ගන්න ඉතින් අමුවෙන් බෑනේ. ජය පිපාසයට පොඩි එකක් දාගත්තා නම් ගැම්ම එයිනේ. ඉතින් ගෙනාපුවා ගන්නකෝ. ලෙමනේඩ් ජය පිපාසය හද ගැස්ම. හය හතර නොතේරෙන කාලේ ඉඳලා හය හතර ගහන්නයි චියර් කළේ. හාට් බීට් එක ලබ් ඩබ් ගෑවට හිතේ හයිය විශ්වාස කළේ. ජය පැරදුම මැද්දේ සිංහනාදේ ක්‍රිකට් තමයි අපේ ජය පිපාසේ. අපි ගැම්මට ගේම ගහමු, අපි රැල්ලට ගේම ගහමු, අපි සද්දට ගේම ගහමු, අපි ගැම්මට ගේම ගහමු, ගේම ගහමු, ගහමු ගහමු, ගේම ගහමු. Elephant House Lemonade. Josie නිලමතුමා හැරෙන්න. මොකද මේ උදේ මාව හැරෙන්නේ? ඇයි මතක නැද්ද මට ඊයේ වෙච්ච පොරොන්දුව? මාව ෂොපින් එක්කයි යනවා කිව්වා, මාව සැලොන් එක්කයි යන්නම් කිව්වා, මාව එළියෙන් කන්න එක්කයි යන්නම්.